ආශ්‍රය දෙත්තේ මං කොහොමද කියලා ඇහුවා. මං හොඳින් කියන්න. අනේ මං අසතුටින් කියලා කියන්න එපා. අනවශ්‍ය දේ කියලා. එයාගේ හිතට දුකක් දෙන්න එපා. මං ජීවිතම අතර නැත්තම් ඇයි මං මගේ ලෝරට මේ වගේ විපතක් වෙන්න දෙරලා යන්න ගියේ? ඇයි? සිද්ධිය සම්පූර්ණයෙන්ම වුණා. ඇයි නාවේ අර පැත්තෙන්? මං ආවෙත් ඒ පැත්තෙන්. මේ අවටම තමයි ඔය රෝහල තියෙන්නේ. ඩ්‍රයිවරුන් නැහැ. ඔහෙට මතකද මේ හරියේ තියෙනවා පුද්ගලික රෝහලක් එහෙමත් නැත්නම් වාට්ටුවක් වගේ තැනක්? එහෙමනම් මතක නෑ මහත්තයෝ. එහෙම එකක් තිබුණු වගක්වත් මතක නෑ මහත්තයෝ. දැන් ගොඩක් කල් තිස්සේ මේ පැත්තේ යනවා එනවාද? මොකද නැත්ති මහත්තයෝ, දවසට දෙතුන් වතාවක් මේ පැත්තේ යනවා එනවා. ඒත් ඉතින් ඔය කියන තාලේ ඉස්පිරිතාලේ යන්න කවදාවත් දැකලා නැහැ. එහෙමනම් මේරෙන් එක හොයාගන්න එක ටිකක් කරදර වෙයි. එහෙම කියලා බෑ වෝල්ට. කොහොමද මේක හොයාගන්න ඕන? උන් දැන්ටම දැන්ට මොනා කරලත් දන්නේ. තියෙන මතකෙත් නැති වෙන්න මොනා හරි බෙහෙතක් එහෙම දුන්නොත් මේ රහස හැන්න එකම නැති වෙලා යනවා වෝල්ට්. හරි මහත්තයෝ, මට මතක් වුණා. මීට මාස දෙකකට විතර උඩදී ජෝඩුවක් ඒත් ගියා ඔය වගේ ලෙඩෙක් බලන්න කියලා මාත් එක්ක මේ කාර් එකේ ඉන්න. කොයි පැත්තටද ගියේ? මට මතක විදියට මේ පැත්තට ගියේ. ඉස්සරහට ගිහිල්ලා ඉස්සරහ හන්දියෙන් දකුණට හැරුණා. යම්. යම් ඩ්‍රයිවර් බෑ. මේ කොහෙද මේ යන්නේ? මේක පුද්ගලික පාරක්. අපි ලෙඩෙක් බලන්න යනවා. කවුද ලෙඩා? මෙහෙදි ලෙඩෙක් නෑ. නෑ නෝනා. මට හොඳට විශ්වාසයි. මෙතන තමයි තැන. මං සුදුලන්ද ළමා තැනි. මේ ඉන්නේ මගේ නීතිඥ මහත්තයා. ඔය එක එක මුරකාරයොත් එක කතා කර කර නාස්ති කරන්න කාලයක් මට නැහැ. තම තමන්ගේ තත්ත්වය දැනගෙන අපිට යන්න දුන්නොත් හොඳයි. අපි යමු ඩ්‍රයිවර්. මොනවද බලන් ඉන්නේ? ගිහින් අරපල්ලා ගේට්ටුව.
කවුද මේ දෙන්න? මම නුවර සුදුලන්ද වලව්වේ මේරියන් සුදුලන්ද. මේ මගේ ලෝය. අපිට ආරංචියක් ලැබිලා තියෙනවා. මේ මානසික රෝහලේ රෝගියෙක් සුදුලන්ද වලව්වට අපහස වන විදිය ප්‍රකාශ කරලා තියෙනවායි කියලා. ඒ වගේම ඒ රෝගියා සුදුලන්ද වලව්වේ උරුමකාරිය කියලා පෙනී සිටනවායි කියලා අපිට ආරංචි වෙලා තියෙනවා. ඒ ගැන හොයලා බලන්නයි මම ආවේ. රෝගියෙක්? මොන වගේ රෝගියෙක්ද? මට නම් තේරෙන්නේ මේ මිස් මොනවා කියනවද කියලා. මේට්‍රන් මං හිතන ඔය මෙතන පාලිකාව කියලා. ඒක නිසායි මම මේට්‍රන් කියලා කතා කළේ. කවුරු එක්ක වුණත් නොදන්න දේවල් කතා කර කර නාස්ති කරන්න කාලයක් මට නැහැ. මං නුවර ඉඳලා මෙච්චර දුරක් ගවාගෙන ආවේ නොදන්න දේවල් කතා කරන්න නෙවෙයි. මේ කතාවේ ඇත්ත නැත්ත හොයලා ඊට අවශ්‍ය නීතිමය පියවර ගන්න. කවුද ඔය කියන රෝගියා? මොකද්ද එයාගේ නම? කොහේ ඉඳලාද ආවේ? නම ඈන්. මෙතන ඈල්ලා හතර දිනක් නැහනේ නේද? ඔය ඈන් කියන රෝගියාව බාර දුන්නේ කවුද? කවුද එයාගේ බාරකාරයා? බාරකාරයා කවුද කියලා ඔය දන්නව ඇතිනේ. ඇයි මගෙන් අහන්නේ? කරුණා කරලා රෝගියාගේ කාමරේ අපිට පෙන්නන්න. අපිට ඒව මුණ ගැහෙන්න ඕන. කනගාටුයි මිස්. මෙහි බාරකාරයෙක්ගේ අවසරයක් නැතුව කිසිම රෝගියෙක්ව පෙන්වීම තහනම්. තේරුණා? මේ ලියුම මිස්ටර් බොස්කෝ මීට දවස් 4කට උඩදී දැනට සුදුලන්දේ බාරකාරයා වන මගේ අංකල්ට එපු ලියුමක්. මේ තියෙන්නේ බොස්කෝගේ නමයි අස්සනයි. මේ තියෙන්නේ ලියාපු දිනය. මේ තියෙන්නේ මගේ අංකල්ගේ නමයි සුදුලන්දේ ඇඩ්‍රස් එකයි. මේ රෝගියු පිළිබඳව අපිට විශේෂ උපදෙස් ලැබිලා තිනවා බාරකාරයන්ගේ. කනගාටුයි මිස්. අපිට බෑ රෝගියව බලන්න ඉඩ දෙන්න. මේට්‍රන් ලොකු කරදරයක් කරගන්නයි හදන්නේ.